ජෙස් විහිටයි. අද ඇත්තටම අපේ ඥානකාන්තියේ දෙවැනි දවස, සෙනසුරාදා දවස. ඉතින් අද බොහොම සුවිශේෂී කටයුත්තක් වෙනවා මෙම ස්ථානයේදී. අද ස්වාමීන් වහන්සේගේ වචනය, ඒ වගේම ස්වාමීන් වහන්සේ තරුණ තරුණියන්ට කොහොමද කතා කරන්නේ කියන දේ හදවතට කතා කරන දවසක්. ඒ වගේම තමයි අද රැයක් පහන් වනතුරු අපේ තරුණ තරුණියෝ ස්වාමින් වහන්සේට ප්‍රශංසා කරමින්, ජේසුගේ ආදරය අත්දකිමින් මෙම ස්ථානයේ රැයක් පහන් කරනවා. ඒක මං හිතන්නේ ගොඩක් තරුණ තරුණියන්ට සුවිශේෂී අත්දැකීමක් වෙයි. මොකද එළි වෙනකන් ජේසුට ප්‍රශංසා කරන්න, එතකොට ජේසුගේ ආදරය අත්දකින්න, ඒ පිපාසය නිවා ගන්න අද තරුණ තරුණියන්ට ලැබෙනවා අවස්ථාවක්. ඉතින් මං හිතන්නේ දැන් මේ වෙලා මේ මොහොත වෙනකොට ගබියතුමාගේ දේශනාව තමයි සිදුවෙන්නේ. තරුණ තරුණියන්ගේ හදවත්වලට, ඒ අයගේ ප්‍රශ්නවලට කතා කරමින් ඒ සෙෂන් එක යනවා. ඉතින් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා ඔබට තව මොනවාද මෙතන වෙන්නේ කියන දේ කියන්න. ඥානකාන්තියේ දෙවැනි දවස. ඉතින් අද දවසේ අපේ තරුණ තරුණියන්ව දහමින් පෝෂණය කරන්න ඔබ වහන්සේ ලොකු දායකත්වයක් ලබා දුන්නා. ඉතින් මං කැමතියි ඔබ වහන්සේගෙන් දැනගන්න අද දවස ගැන. අපි ඊයේ දවසේ විශේෂ වැඩසටහන් කරා, ඒ වගේම අද දවසේ තව ඉස්සරහට තියෙනවා වැඩසටහන් කරන්න. මොකද හිතන්නේ මේ වැඩසටහන ගැන? ඔව්, මං හිතන්නේ මේ වැඩසටහන ස්වාමීලගේ වැඩසටහනක් නෙමෙයි, දෙවියන් වහන්සේ කරන දෙයක්.
ඉතින් ඒ දෙවනහන්සේ කරන දේ ඇතුලේ උන්වහන්සේ මෙතනින් මේ දුවල පුතාලව අනිවාර්යෙන් උන්වහන්සේ ස්පර්ශ කරනවා ඒක මගේ විශ්වාසය. ඉතින් මෙතනින් සිස්ටර්ලා ස්වාමිලා මේ හැමෝම මේ දරුව වෙනුවෙන් මේ දරුව දකින්නේ නැහැ කරන ආක්ෂාවල් පිටිපස්සේ. ඉතින් මම හිතන්නේ මේවත් එක දෙවනහන්සේ මේ දරුවන්ව ස්පර්ශ කරලා මගේ එකම විශ්වාසය මෙතනින් ධර්ම දූතයන් බවට මේ දරුව පත් වෙනවා කියන එක. ඉතින් ඒක මගේ ප්‍රාර්ථනාව. ඒ ගමන දිවෙන් වහන්සේ අනිවාර්යෙන් අද දවස පුරාවටම සහ මෙතනින් ඉවරෙන්නේ නැහැ. වහන්සේ ඊට පස්සේ මේ දරුවෝ යන හැම තැනකම වහන්සේ ඒ අනුභවය වහන්සේ අරන් යයි කියලා මම අනිවාර්යෙන් විශ්වාස කරනවා. අයිතස් තරුණ ධර්ම විවේකයත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ හැම කෙනෙක් අපි අද රැඳින්නේ තේවත් දෙවනි දවසේ වොන්. ඉතින් මේ තරුණ අධ්‍යාත්මික පිපාසයෙන් මෙතනට ඒකරාශී වෙලා ඉන්න තරුණ තරුණිය විශාල පිරිසක් වගේම අපිත් එක්ක තවත් මෙතනට පැමිණෙන නොහැකි වුණු තරුණ තරුණියන් විශාල පිරිසක් මේ තේවත් පුදුබිමින් එළියේ ඉන්නවා. ඉතින් ඔවුන්ට මේ මෙතන මෙතනට ආපු අයට ලැබෙන අත්දැකීමත් මේ නගා කරවන්න තමයි අපි පොඩි උත්සාහයක් දරන්නේ. ඉවන් මෙතන තියෙනවා හරි විශේෂ දෙයක්. ඒ කියන්නේ අධ්‍යාත්මික පිපාසයෙන් වගේ මේ දේසුස් වහන්සේට සේවය කරන්න පිපාසයක් තියෙන තරුණ තරුණ විශාල පිරිසක් ඉන්නවනේ. ඉතින් ඔවුන්ට මේ දෙවියන් වහන්සේගේ කැඳවීම ගැන හරියාකාර අවබෝධයක් ලබා දෙන්නට මේ සභාව තුල දේව කැඳවීම අද වෙනකොට බොහොම අඩුයි. ඉතින් එතකොට මේක ඇත්තටම ලොකු උත්සාහයක් සහ මේ ලොකු අවස්ථාවක් නේ අපේ තරුණ තරුණියන්ට. ඔව් මොකද ඒකට ජේසුස් වහන්සේ ලොකු පිපාසයෙන් ඉන්න උන්වහන්සේට සේවය කරන්න මේ තරුණ තරුණියන්ගේ පිපාසයෙන්. ඉතින් ඔවුන්ට අවස්ථාවක් ලබා දෙන්න මෙතන විශේෂ කුටි. ඒ කියන්නේ විවිධ නිකායවල කුටි විශාල ප්‍රමාණයක් මේ තරුණ තරුණියන්ගේ දැනුවත් කිරීමේ අරමුණ ඇතුව සූදානම් කරලා තියෙනවා. ඉතින් දැන් අපි සූදානම් වෙන්නේ මේ එක එක කුටියට ගිහිල්ලා තමන්ගේ කැඳවීම මොකක්ද කියලා ඔවුන්ට කතා කරනවා. මේ එක කුටියකින් ජේසුස් වහන්සේ මේ පාද කෙනෙක් තුලින් සිස්ස කෙනෙක් තුලින් ඔබට කතා කරනවා නම් මේ අවස්ථාව ඔබට. ඉතින් අපි ආරාධනා කරනවා යන් අපිත් එක්ක මේ එක එක කුටියට ගොවිලා. හොඳයි. මේ තමා අසීසේ සුදු ෆ්‍රැන්සිස්තුමාගේ නිකාය තම් OFM කියලා අපි කියනවා. දැන් ඔයාලගේ මේ ටීම් එකට අනුකූලවම තමා මේකත් අපේ සුදු අසීසේ ෆ්‍රැන්සිස්තුමන්. මොකද එයත් ඉස්සල්ලාම තමන්ගේ අරමුණ හොයමින් තමා හිටියේ.
Bye.
සිබහනං එන්න ගංගාව වෙතට මහන්සිද ඉන්න දුවන්නේ නැතිව ජීවිතේ පරද හෙම්බත් වෙලාද හොඳටම හතිද ඥානකාන්තිය දැන් ඉවර කරලා තමයි අපි ඉන්නේ. ඉතින් හරිම අපූර්ව දවස් තුනක්. ඇත්තටම පිපාසය සංසිඳු වෙච්ච සහ තවත් පිපාසය වැඩි වෙච්ච දවස් තුනක් වුණා මේ කාලය. ඉතින් ඇත්තටම වෙනස්ම හරිම වෙනස්ම සහ යූත් එකට ගැළපෙන විදිහට සංවිධානය වෙච්ච හරිම ජොයිෆුල් රිට්‍රීට් එකක්. ඉතින් ඉගෙන ගත්ත දේවල් ගොඩයි, දැනගත්ත දේවල් ගොඩයි, ඒ වගේම අත්දැකීමත් ගොඩයි. හරිම ලස්සන දින කිහිපයක් කියලා තමයි මේක දැනෙන්නේ. මම හිතන්නේ මේ වෙනකොට අයිතර්ස් රිට්‍රීට් එක අපි අවසානට ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ අයිතර්ස් රිට්‍රීට් ආපු නැති අයට මේක ලොකු දෙයක් මිස් වුණා කියලා මට හිතෙනවා. මොකද මේ අත්දැකීම ගන්න තව කාලයක් බලාගෙන ඉන්න වේවි. මොකද මෙතනට ආපු කෙල්ල කොල්ල ඔක්කොම තමන්ගේ ජීවිතේ එක පියවරක් ඉස්සරහට යන ලොකු තීරණයක් ගත්තා. ඉතින් ඊළඟ පාරට එන්න බලාපොරොත්තු වෙමින් මම ඔබට ආරාධනා කරනවා එන්න කියලා. ඒ වගේ මට හිතෙන්නේ මේක අපේ කතෝලික සභාවේ ලොකු අත්දැකීමක්, ලොකු අපි දීපු පියවරක් කියලා මම විශ්වාස කරනවා. මම මේ ඥානකාන්තියට ආවේ ඇත්තටම මේ ජීවිතේ ජීවත් වෙන්න බලාපොරොත්තු නැති තැන. පළවෙනි දවසම පළවෙනි ඇඩෝරේෂන් එකේදී පළවෙනි අනාවරණය වුණේ පාදගේ මෙතන ඉන්නවා සියදිවි හානි කරගන්න කෙනෙක් කියලා. ඒ තමයි මම. ඉතින් දෙවැනි දවසේ පාද දැරල් ඇවිල්ලා කතා කරන හැම වචනයක්ම මට කතා කරන්නේ සහ පාපොච්චාරණය කරා. ඊට පස්සෙත් අන්තිම දවසේ ඇඩෝරේෂන් එක වෙලාවේදී මාව හිල් වෙනවා. ඉතින් මම හිතන්නේ මට දැන් අලුත් බලාපොරොත්තුවක් තියෙනවා ජේසුනින් ජීවත් වෙන්න. ලොකු නිදහසක් දැනෙනවා. ඉතින් ඇත්තටම ජීවිතේ හෙම්බත් වෙලා ඇති, තව ටිකක් ඉස්සරහට යන්න බෑ, අඩියක්වත් යන්න බෑ කියලා හිත තැන සම්පූර්ණයෙන්ම උන්වහන්සේ මේ ඥානකාන්තිය වෙනස් කරා. ජීවත් වෙන හයියක් තියෙනවා. ඇත්තටම හොඳ අත්දැකීමක්. අපි ආවේ පළවෙනි පාරමේ පළවෙනිට නම් දැනන් ගියේ ඥානකාන්තියක් කියලා. ආවට පස්සේ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. යාළුවෝ හම්බුණා අලුතෙන්, සතුටු වුණා, විනෝද වුණා. ඊයේ දවසට නම් පොඩ්ඩක්වත් නිින්ද ගියේ නැහැ. නැගිටලා හිටියා පාදලා කරපු දේවල් එක්ක. ඇත්තටම සතුටුයි. ඇත්තටම මේ ප්‍රෝග්‍රෑම් එක මේ අපිට පල්ලියේ යුත්තෙන් තමයි දැනගන්න හම්බුනේ, පමුල්ල පල්ලියේ යුත් එකෙන්. සාමාන්‍යයෙන් අපි සතියන්තයක් වගේ ට්‍රිප් එකක් යන්නේ ඒවයි දෙකර කැමති. හැබැයි මෙතන පොඩි වෙනසක් තියෙනවා කියලා තේරුණා. මොකද ගොඩ කාලකින් මේ වගේ දෙයක් ගැන දැනගන්න හම්බුනේ. ඉතින් මෙතනට ආවහම මුලින් ඉඳන්ම අර මේ පටංගදී අර තරිඳු වයික සෙෂන් එකත් එක්ක අපිට අර සින්දුත් එක්ක අය ගත්තෙන් අපිට මෙතන වැඩවලට හොඳ ප්‍රවිෂ්ටයක් හම්බුණා. ඊට පස්සේ ඇත්තටම මරිය බැතිය ගැන අපේ හිතේ තිබ්බ අපි දැනන් හිට දේවල්ට සෑහෙන දේවල් ඉගෙන ගන්න මේකෙන් පුළුවන්කම හම්බුණා. ඉතින් ඊට පස්සේ දවස ගත්තාමත් ෆේත් ඇනිමේෂන් ෆාදර්ස්ලා, ෆාද ඩැරල් ඒගොල්ලෝ එකතුලයි කරපු දේවල් ගැන තරුණයෙක් හැටියට අපේ ජීවිතේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද කියන එක, අපේ කැඳවීම තේරුම් ගන්නේ කොහොමද කියන එක අපිට තේරුම් ගන්න සෑහෙන පිටිවහලක් වුණා. මෙතන මේ ස්ටෝල්ස් වලින් පවා අපිට සෑහෙන දෙයක් දැනගන්න පුළුවන් වුණා අපේ අනාගත කතෝලික කැඳවීම ගැන. සෑහෙන දෙයක්, සෑහෙන පෝෂණයක් අපිට ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් ඇත්තටම ආපු කෙනා නෙවෙයි රිට්‍රීට් එකෙන් එළියට යන්නේ. ඒක සෑහෙන ලස්සන අත්දැකීමක්, මේ මගේ පළවෙනි යූත් රිට්‍රීට් එක. මම ඊළඟ අවුරුද්දේ අනිවාර්යෙන්ම එනවා. ගොඩක් අත්විඳා ජේසු අලුත් විදියට. අපි අර සාම්ප්‍රදායික විදියට ජේසුත් එක්ක එකතු වෙන්න තමයි අපි පුරුදු වෙලා තිබ්බේ. ඉතින් මම මේ රිට්‍රීට් එකෙන් ගොඩක් අත්විඳා අර සාම්ප්‍රදායික යාඥා කරන විදිය, ඒ හැමදේම අපි එළියට ඇවිල්ලා අලුත් විදියට ජේසු අත්දැක්ක. ස්පෙෂලි අපි ඒ තිබ්බ රිට්‍රීට් එකේ තිබ්බ ප්‍රේස් ඇන්ඩ් වර්ෂිප්, ඊට පස්සේ අපි කොහොමද ජේසු දිවස ප්‍රසාද වහන්සේත් එක්ක එකතු වෙන්නේ, ඒක ඇත්තටම ගොඩක් වටිනවා. ඇත්තටම විතන්ට එද්දී බලාපොරොත්තුවක් තිබ්බ නැහැ, කිසිම බලාපොරොත්තුවක් නැතුව තමයි ආවේ. ආවට පස්සේ ආපු වෙලෙත් මට ජේසුට ලං වෙන්න පුළුවන් වුණාට, ජේසු කියන්න කවුද කියන එක හොයාගන්න එක ඇතර ලොකු අරගලයක හිටියේ. සප්සාද වහන්සේ අර ඔසෝන අවස්ථාවේ වුණත් මට ඒකට ඇතුල් වෙන්න බැරුණා. ගොඩක් ට්‍රයි කරා ඒකට එන්න. ඒත් අන්තිම මොහොතේ මට මන්තුලින්ම
කතා කරන්න ගත්තා ජේසු මංගනුවෙන් ඉන්න ජේසුව මං හොයන්න ඕනේ ජේසු ඉන්න අපේ අපි අතරමයි සහ ජේසුව අපි දකින ජේසුව අපි තුලින් තව කාට හරි දෙන්න ඕනේ මෙතන ඉන්න කට්ටියට අපි මෙතන මෙතනින් පිට සමාජයට ගියා මේ ඉන්න කට්ටියට ජේසුගේ මොකක් හරි ගතුගුණයක් අපි දෙන්න ඕනේ ඒ කියන වචන ටික දැනුණා හිතනවා ආවට වඩා ලොකු වෙනසක් දැන් මෙතනින් ඇද්දී මේ හිටපු දවස් තුනේ ලොකු අත්දැකීමක් ගත්තා කියලා